තමයි කාල සීමා ගැන තව එකක් සිදු වුණා. අපි 1994 මාර්තු මාසයේ පළවෙනි වතාවට නැගෙනහිර පළාතේ පළාත් සභාවක් තිබුණා. පළාත් පාලන ඡන්ද තිබුණා. මේක ඉස්සෙල්ලා කාලයක් තිබුණේ 82 න් පස්සේ. තවත් එකක් තිබුණා බලන්න. ඒකත් අපි නමක වෙලා තියෙනවා. පළවෙනි වතාවට තමන්ගේ විරුද්ධ පක්ෂයේ පුද්ගලයෙක් අගමැති හැටියට බිහිවුණා. 1994 ඡන්දෙදී අපි පරාජයටපත් වුණා. කවුද අගමැති ඇවි ගෙනියන්නේ කියලා ප්‍රශ්නයක් තිබුණා. කැඳවන්නේ පිළිම බණ්ඩාරනායක අගමැති නේද? ඡන්දික කෝණුව එතුමා මගේ ගියවම මම කොහේනම් ඒ සම්ප්‍රදායන් රටකට අපේ පක්ෂයට විරුද්ධව යන්න බෑ. ඒ අනුව ඡන්දික කුමාරතුංග මැතිනියව අගමැති කළා. ඊට පස්සේ එතුමා අපිට කෙලින්ම කිව්වා දැන් ප්‍රංශ ක්‍රමයේ ඉන්නේ යුරෝපියට බහුතරයක් නැහැ. ඒවර පැහැදුණා. අපි විරුද්ධ පක්ෂයේ ඉන්නේ. ඉතින් මට මේ ඊමානුභාවයට අදාළ ගුණාංග සමුදායකින් යුක්ත විචිත්‍ර ප්‍රශංසාදීන් යුක්ත භාවයත් එවගේම මේ විජේතුංග මැතිතුමා අද මේ වකවානුවේදීට ජීවත්ව සිටියේ නම් ඒ සත්පුරුෂයා ප්‍රථමයේදී